ලංකාවේ සල්ලි වලින් සාමාන්‍ය 1700 ගාණක් 1800 ගාණක් වගේ තමයි වෙන්නේ. මම හිතන්නේ ඔයගොල්ලන්ට වෙන තැන් වලින් නම් මේ ප්‍රයිසස් වලට ෂූස් ගන්න පුළුවන් වෙයි කියලා. 10 dirhams only. Hi guys, welcome back to our channel. කොහොමද ඉතින් ඔයාලට? ඔයාලා හැමෝම හොඳින් ඉන්නවා කියලා හිතනවා. ඔයාලා දන්නවද අද මම ඔයාලව ඩිස්කවුන්ට් ෂොපින් අරගෙන යන්න හදන්නේ. මම දැන් මේ වැඩ ඇරලා ඇවිල්ලා මේ සහරා සෙන්ටර් එක වටේ යද්දි මම දැක්කා අපි සාමාන්‍යයෙන් යන්නේ නැති ෂොප්ස් වල ඩිස්කවුන්ට්ස් ගොඩාක් තියෙනවා. ඉතින් ඩුබායි වල ඉන්න මේ වීඩියෝ එක බලන අයට නම් මේ වීඩියෝ එක ගොඩාක් වැදගත් වෙයි. අනිත් අය මේ වීඩියෝ එක ගොඩාක් එන්ජොයි කරයි කියලා හිතනවා. මෙතන තියෙනවා ස්ටෙප් ස්ටාර් කියලා එකක්. අපි ඇතුළට ගිහිල්ලා බලමු. බලන්න ඇතුල් වෙද්දිම තියෙනවා ඩිරාම් 19ට 29ට 16ට ඔෆර්ස්. බලමු ලස්සන ඒවා තියෙනවද කියලා. මෙන්න මේක ඩිරාම් 13.99යි. ලස්සනයි. මටත් තියෙනවා දෙකක් හැබැයි. Only 36 months. Yeah. ලස්සනයි මේ ටිකත්. මේ වගේ ෂූස් නම් ඩිරාම් 69ට නම් මෙහෙ හම්බ වෙන්නේ නෑ ඉතින්. මේවායේ ක්වොලිටි එකත් හොඳයි හැබැයි. ෂූස් විතරක් නෙමේ බෑග්සුත් තියෙනවා මෙන්න ඩිරාම් 29.99. BBZ. මං මේ ෂොප් එක නම් මීට කලින් දැකලා නෑ. මං දැක්ක ඩිස්කවුන්ට්ස් ගොඩාක් තියෙනවා. අපි යමු බලන්න මොනවද මේ තියෙන ඩිස්කවුන්ට්ස් කියලා. ෂීන් එකෙන් තෙමු එකෙන් එහෙම ඕඩර් කරන අයට මේ වගේ තැනකට ඇවිල්ලා නම් ගන්න දේවල් ගොඩාක් තියෙනවා. ඇත්තටම මාර ලාභයි. ඩිරාම් 29යි, ඩිරාම් 19යි. මෙතන ඩිරාම් 9ටත් තියෙනවා. මෙතන තියෙන මේ ඩ්‍රෙසස් ඔක්කොම ඩිරාම් 19යි. ලංකාවේ සල්ලි වලින් සාමාන්‍ය 1700 ගාණක් 1800 ගාණක් වගේ තමයි වෙන්නේ. ඩිරාම් 9ට ජීන්ස්. මේ බලන්නකෝ. මේක ඩිරාම් 29යි. ලස්සනයි ඒක. මේකත් ලස්සනයි නේ. බොයිස්ලටත් තියෙනවා ඩිරාම් 49ට ටී-ෂර්ට්ස්. ඉතින් සාමාන්‍යයෙන් අපි පුරුදු වෙලා ඉන්නේ ඉතින් අපි හැමදාම යන ෂොප්ස් වලට ගිහිල්ලා ෂොපින් කරන්නනේ. ඉතින් ඇත්තටම බැලුවොත් එහෙම මේ වගේ ප්ලේසස් වල හැංගිච්ච ඩිස්කවුන්ට්ස් ගොඩාක් තියෙනවා. ඉතින් අපි ඇත්තටම ගිහිල්ලාම බලන්න ඕනේ මේ වගේ තැන්වල කොච්චර ඩිස්කවුන්ට්ස් තියෙනවද කියලා. ඉතින් ස්පෙෂලි සහරා සෙන්ටර් එකේ නම් ෂොප්ස් වල ගොඩාක් ඩිස්කවුන්ට්ස් තියෙනවා. ෂාජා සයිඩ් එකට එන වෙලාවක ඉතින් මෙතනටත් ඇවිල්ලා බලන්න ඔයාලා නොහිතන විදිහේ ඩිස්කවුන්ට්ස් ගොඩාක් තියෙනවා. නියුට්‍රිෂන් ෆොර් ලෙස් ෆාමසි කියලා තියෙනවා. අපි බලමු මෙතන මොනවා හරි ඩිස්කවුන්ට්ස් තියෙනවද කියලා. බලන්න මේ ඇඩ්වාන්ස් නේල් all in one cream එක ඩිරාම් 73ක් මෙතන තියෙනවා ඩිරාම් 54ට. මේක නම් මට ඇත්තටම හරි ගියේ නෑ. ඔන්න ඉතින් අනිත් ෆාමසිස් වලින් ගන්න අයට මෙතන ගොඩාක් අඩුවට තියෙනවා විටමින්ස් එහෙම. ජිම් යන අයට නම් තියෙනවා සප්ලිමන්ට්ස් ගොඩාක් අඩුවට. අපි මේ ටොයිස් ෂොප් එකටත් ගිහිල්ලා බලමු. අපි මෙතනටත් කලින් ඇවිල්ලා තියෙනවා. සඳුන් ඉතින් මේ වගේ තැන් දැක්කොත් එහෙම මාර ආසයිනේ ඉතින් එන්න. අන්න බාබීස්ලා ඉන්නවා. අපි ගිහිල්ලා බලමු එතනට.. අනේ අපේ චූටි කාලේ ඉතින් මේ වගේ ඒවා මෙච්චර තිබ්බේ නෑනේ. හැබැයි මේවා නම් ගණන් මේ ඩිරාම් 315ක්. මේ මේව දැක්කම නම් තාමත් ආසයි නේද? මම නම් පොඩි කාලේ බාබි ෆිල්ම්ස් බලලා ඇති එකම එක සිය පාරක් විතර. මේවා නම් හැබැයි ඩිස්කවුන්ට්ස් නෑ. මේවා නම් ගණන්. ඩිරාම් 179 149යි. සඳුන් චූටි කාලේ. ඔයාලා ආසයිද මෙයාට? එක ඩිරාම් 159ක්. එතන නම් ලොකුවට ඩිස්කවුන්ට්ස් නෑ. මෙන්න කෝච්චියක් යනවා. මෙතන තියෙනවා we go shoes and bags කියලා. අපි ගිහිල්ලා බලමු. මේ දෙක ලස්සනයි. ඩිරාම් 49. මේක ඩිරාම් 29යි. මෙතන හොඳ ක්වොලිටි ෂූස් එහෙම තියෙනවා ඩිරාම් 69ට 99ට. මේ දෙකත් මාර ලස්සනයි. ඩිරාම් 69ට ඇත්තටම පාඩු නෑ. මේක මාර ක්වොලිටිත් එක්ක. ඔයාලට ඒක වීඩියෝ එකෙන් පේන්නේ නැතුව ඇති. ඇත්තටම අල්ලලා බැලුවම එහෙම මැටීරියල් එකත් මාර ක්වොලිටි. මෙතන කැෂුවල් ෂූස් උත් තියෙනවා බොයිස්ලට. ඩිරාම් 50යි. ඇත්තටම ලාභයි. මේ ටිකේ ලස්සන බලන්නකෝ. මේ හැට් එක ඩිරාම් 20යි මේක 49යි. කියුට් නේ. ගොඩක්ම ෂූස් ඇන්ඩ් බෑග්ස් නම් තියෙනවා අඩුවට මෙතන. අපි අර ඩේ ටු ඩේ එකේ ග්‍රීන්ලෑන්ඩ් එකේ එහෙම අපි අර අඩුවට හොයනවනේ ගිහිල්ලා. ඊට වඩා හොඳ ක්වොලිටි එකේ ෂූස් තියෙනවා මේ සහරා සෙන්ටර් එකේ. ස්ටෙප් ස්ටාර් කියලා එකක් තියෙනවා. අපි ඒකටත් ගිහිල්ලා බලමු. මෙන්න මේ ටී-ෂර්ට්ස් ඩිරාම් 10යි. ජීන්ස් තියෙනවා ඩිරාම් 50ට. අර උඩ තියෙන ටී-ෂර්ට්ස් නම් 60ක් 50ක් වගේ වෙනවා. ඒවායේ නම් ඩිසයින්ස් එච්චර ලස්සන නෑ නේද? මෙන්න මෙතන තියෙනවා නයිට් මාකට් එකක් වගේ තැනක්. අපි එතනටත් ගිහිල්ලා බලමු. මෙතන දාලා තියෙනවා පොඩි පොඩි ස්ටෝල්ස්. නයිට් මාකට්ස් වල තියෙනවා වගේම තමයි ඉතින්. ඩිරාම් 10ට ඒ වගේ තියෙනවා. මේක ලස්සනයි. 10 dirhams only. අපි මෝඩ ස්ක්වයර් එකට ගිහිල්ලා බලමු. ඩිරාම් 20යි. ජීන්සුත් තියෙනවා ඩිරාම් 50ට. අනේ ඉතින් අපිට කවදා ආපහු වෙඩින් එකකට එහෙම යන්න හම්බ වෙයිද දන්නේ නෑ. ලංකාවේ ඉන්නේ නැතිකොට ඉතින් වෙඩින්සුත් නෑ, පාටිසුත් නෑනේ එහෙම. ලස්සන ලස්සන ඇඳුම් අඳින්න. මෙන්න ඔෆිස් පෑන්ට්ස් එහෙම හොයන අයට මෙතන තියෙන ලස්සන ඔෆිස් පෑන්ට්ස්. ඩිරාම් 50යි. මම ඇත්තටම තැනක් හොය හොය හිටියේ හරියට පෑන්ට්ස් ගන්න. මෙතන තියෙන හොඳට ක්වොලිටි මේ පෑන්ට්ස්. මේ කලර්සුත් ලස්සනයි. Gems artist. Dirham 20යි. මෙන්න මෙතනින් නම් මම මීට කලින් ෂූස් අරගෙන තියෙනවා. අර මම කලින් පෙන්නුවා වගේම තමයි එතනත් තියෙන්නේ ඩිරාම් 13යි 99ට ඩිරාම් 20ට ඒ වගේ ප්‍රයිසස් වලට තමයි ෂූස් තියෙන්නේ.. මම හිතන්නේ ඔයගොල්ලන්ට වෙන තැන් වලින් නම් මේ ප්‍රයිසස් වලට ෂූස් ගන්න පුළුවන් වෙයි කියලා. ඩිරාම් 20යි. අපි කලින් බැලුව තැන වගේම ඩිසයින් එකේම ෂූස් තමයි තියෙන්නේ. ඒ වුණාට ඉතින් මේ වගේ අඩුවට හොඳ ක්වොලිටි එකට ගන්න හම්බෙනවා කියන්නේ හොඳයිනේ නේද? ඩිරාම් 70ට 100ට වගේ ඔෆිස් ෂූස් උත් තියෙනවා. මේ බෑග් එක කියුට් අනේ. ඩිරාම් 35යි. ඉතින් ගයිස් මං හිතනවා අද වීඩියෝ එක ඔයගොල්ලෝ ගොඩාක් එන්ජොයි කරන්න ඇති කියලා. ඉතින් ඔන්න ඩිස්කවුන්ට්ස් හොයන කට්ටියට ඔන්න ඩිස්කවුන්ට්ස් තියෙන තැන් අද මං පෙන්නුවා වීඩියෝ එකෙන්. ඉතින් ඩුබායි වල ඉන්න අයට නම් මේ වීඩියෝ එක ගොඩාක් වැදගත් වෙයි. ඉතින් ඩුබායි වලට ටුවර් එකකට එන්න ඉන්න කෙනෙක්ටත් මේ වීඩියෝ එක ගොඩාක් වැදගත් වෙන්න ඇති කියලා හිතනවා. ඉතින් මේ වීඩියෝ එක එන්ජොයි කරා නම් එහෙනම් ඉතින් මේ වීඩියෝ එක ලයික් කරන්න, කමෙන්ට් කරන්න, ෂෙයා කරන්න, අපේ චැනල් එකත් සබ්ස්ක්‍රයිබ් කරන්න අමතක කරන්න එපා. එහෙනම් ඉක්මනටම තවත් අලුත් වීඩියෝ එකකින් හම්බෙමු. Thank you for watching. CID. Bye.